සවි බල ගැන්මුණු සකුතුදයක් විශ්වාසයෙන් නැමි සකුතුදයක් ඉදිරිය දකිනා සකුතුදයක් මෞබිම රචයන සකුතුදයක් අභිමානනීය සකුතුදයක් නව අදහස් පිරි සකුතුදයක් අත මිට සරු සකුතුදයක් මෞබිම රචයන සකුතුදයක් බලපිතිය පැවති ජනහමුවකට එක්වෙමින් මේ මහතා මේ බව කියා සිටියා. දිලිත් ජයවීර මහතාගේ ජයග්‍රහණ අපේක්ෂාවෙන් පැවති මෙම ජනහමුවේදී කිහිප දෙනෙකුම අදහස් දැක්වුවා. ලෝකයේ මහ විශාල වෙනස්කමක් වෙනවා. වෙන කවුරුවත් මේක කියන්නේ නැහැ. ඔබ බලන්න ඔය තියෙන ප්‍රතිපත්ති ප්‍රකාශන රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ සජිත් ප්‍රේමදාස මහත්තයාගේ එවැගේම අර ජාතික ජනබලවේගේ සහ අපේ සර්වජන බලයේ ප්‍රතිපත්ති ප්‍රකාශය අපි පමණමයි කියන්නේ ලෝකයේ වෙනසක් තියෙනවා අද ලෝකය තව දුරටත් ඇමරිකා එක්සත් ජනපදයේ ප්‍රමුඛ බටහිර පාලනයේ තියෙන එකක් නෙමෙයි රනිල් වික්‍රමසිංහ මහතාගේ වෙන්න පුළුවන් සජිත් ප්‍රේමදාස මහතාගේ වෙන්න පුළුවන් අනුර කුමාර දිසානායක මහතාගේ වෙන්න පුළුවන් ඔවුන්ගේ මේ මෙතිවන්න ප්‍රකාශන තුල මෞබිම අධිරාජ්‍යවාදීන් හමුවේ පාවා දෙන ඒ උවමනාවන් වගන්ති හැටියටම ඇතුළත් කරලා තිනෝ. ඒ නිසා අපිට රටට ආදරය කරන කිසිම පුරවැසියෙකුට අපි නම් හිතන්නේ නැහැ තමන්ගේ කැමැත්ත ප්‍රකාශ කරන්න හැකියාවක් තිනෝ කියලා. මොකද ඒ ප්‍රකාශ කරන කැමැත්ත අවසාන වශයෙන් යෙදෙන්නේ මෞබිම තවදුරටත් අධිරාජ්‍යවාදී උවමනාවන් වෙනුවෙන් පාවා දීම සඳහා. මේක සෙනෙහසේ රටක් මේක ආදරේ රටක් තවදුරටත් වෛරීය දේශපාලනය අපිට අනුමත කරන්නට බෑ අදටත් කියන්නට තියෙන්නේ ඒ දෙමයයි මේ වෛරීය දේශපාලනය අපේ හාමුදුරනේ මේ සමාජයේ වෙලා ගන්නට ඉඩ තියන්නට බෑ අපි හැමදාම ප්‍රාර්ථනා කරේ හැමෝටම මෛත්‍රිය විවිධ අදහස් දක්වන පුද්ගලයන් ඉන්න පුළුවන් ඒවා විශ්වාස කරන පුද්ගලයන් ඉන්න පුළුවන් ඒ වෙනුවෙන් පෙනී සිටීමට තියෙන අදහස අද අපිට වේගයෙන් අහිමි වීගෙන යනවා නැවත වතාවක් සමාජ මාධ්‍ය තුල ත්‍රස්තවාදයක් ආරම්භ කළා තියෙනවා මේ කොමෙන්ටු බලකායෙන් ඇවිල්ලා ඒ ප්‍රහාර එල්ල කරනවා අපේ ස්වාමීන් වහන්සේලාටත් ඒ ප්‍රහාරය එල්ල කරනවා පන්සල්ට ඒ ප්‍රහාරය එල්ල කරනවා මේ නිරාගමික අටමගලක් ප්‍රවර්ධනය කිරීම සඳහා අපේ මේ ශ්‍රේෂ්ඨ බෞද්ධ දර්ශනයට පහර දෙනවා මේක නවත්තන්නට ඕන ඒ නිසා හාමුදුරුවොත් එක්ක පින්තූර දෙකක් තුනක් සමාජ මාධ්‍යයේ දැන් දානවා පේනවා ඒක හොඳ ගතියක් මොකද මේ රටේ පන්සල්ට එරෙහි වෙලා බුද්ධාගමට එරෙහි වෙලා දේශපාලනය නෙමෙයි අන්දිය කඩයක්වත් කරගෙන යන්න බෑ ඒ නිසා ඒගොල්ලෝ ඒක මතක තියාගන්නට ඕන 1977 න් පස්සේ අපේ මුදලට මුල් තැන දුන්න සමාජයක් නිර්මාණය කිරීම තුළ අවංක මිනිහා බිමට ඇදලා දාපු නිසා අවංකකම අපේ සමාජයෙන් නැති වුණ නිසා මේ දේශපාලනට ආපු හැම කෙනෙක්ම දේශපාලනයෙන් හම්බ කරන්නට එන්නට පටන් ගත්තා. ඒ ඇති වුණු යුගයේ හැම දේශපාලනඥයම බැලුවේ කීයක් හරි හොයාගන්න. දැන් අද හොඳ මිනිස්සු අඩුයි නරක මිනිස්සු වැඩි. මාතර දිස්ත්‍රික්කෙදම ඉන්න එක්කෙනයි. අනිත් ඔක්කොම පැන්නා. සජිත් මාත්‍යාට ලාමක ටින්ටින් කිව්වා. සජිත් බෑම කිව්වා දැන් ගිහිල්ලා ඔන්න පුළුවන් කියනවා රනිල් වික්‍රමසිංහ උනායේගේ ඇඳිවත විතරයි මේ ගාල්ලේදි ගැලෙව්වේ නැත්තේ එහෙම කියලා ඔක්කොම අන්න ගිහිල්ලා දැන් බලව්වේ හොදනවා බලන් ඇයි අපිට මෙහෙම උනේ මේ V8 එකක් අරගෙන කොළඹ ගේකුයි මේ ගේකුයි හදාගෙන ඔබගේ ඡන්දය අරන් ගිහිල්ලා මහ විශාල දේශපාලනයක් කතා කරලා ඔබව රවටලා අද මොකද්ද කරලා තියෙන්නේ